ඔයාලා හැම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම අරගෙන ඉන්නේ product review එකක් ගැන. ඉතින් product review එකක් ගැන unboxing එකක් ගැන. ඉතින් ඔයාලා tech videos ගැන දැනගන්න කැමති නම් මේ වගේ අලුත් products ගැන updates බලා ගන්න කැමති නම් අනිවාර්යෙන් channel එකට subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක මම හිතනවා ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන් වෙයි කියලා Wi-Fi routers ගැන. ඉතින් අද වීඩියෝ එකේ මම ඉන්ට්‍රොඩියුස් කරන්න යන්නේ TP-Links ලා ඉන්ට්‍රොඩියුස් කරලා දීපු AX5400 කියන මෙන්න මේ dual brand Wi-Fi router එක. ඉතින් මේක මම ගේන්න ප්‍රධාන reason එක උනේ ගෙදර Wi-Fi තියෙන router එක තියෙන location එකෙන් ඇත්තටම rooms වලට යන්නේ නැහැ. ඉතින් මම මේක ටිකක් බැලුවා සාමාන්‍යයෙන් වර්ගාඩි 1500ක් 2000ක් වගේ වෙන ගෙදරක සම්පූර්ණ කවර් කරන්න පුළුවන් කියලා තිබ්බා. ඉතින් මේක ඇත්තටම එහෙම වෙනවද කියලා මම දන්නේ නැහැ. නමුත් මේ අන්බොක්සින් එකෙන් පස්සේ මම සෙටප් කරලා බලනවා මේක කවර් කරන්න පුළුවන්ද කියලා සම්පූර්ණ මගේ ගෙදරම. ඉතින් TP-Links ලා මම තෝරගන්න ප්‍රධාන හේතුව TP-Links කියන්නේ සාමාන්‍යයෙන් routers telecommunications පැත්තේ ගොඩක් product introduce කරන company එකක්. ඉතින් මේක world famous brand එකක්. ඉතින් හොඳ quality බඩු ඒ කියන්නේ quality products TP-Links ලගේ තියෙනවා. ඉතින් මම මීට කලිනුත් use කරන්නේ TP-Links router එකම තමයි. හැබැයි ඒකේ සාමාන්‍යයෙන් ටිකක් ගෙදර ඝන බිත්ති තියෙනවා. සාමාන්‍යයෙන් එහා පැත්තේ කාමරේට යන්නේ නැහැ. ඉතින් අනිත් දේ තමයි 5 GHz dual brand Wi-Fi. දැන් අලුත්ම phones එහෙම support කරනවා. ඉතින් ඒක ගොඩක් වෙලාවට Wi-Fi range එක ගොඩක් අඩුයි. ඉතින් ඒකත් කවර් කරන්න බලාපොරොත්තුවෙන් මෙතන ඇන්ටනා 6ක් තියෙනවා. ඉතින් ඇන්ටනා 6ක් තියෙන මේ Wi-Fi router එක මම තෝරගත්තා. ඉතින් මේකේ prices ගැන කතා කරොත් එහෙම මේක $120ක් වගේ වෙනවා. ඉතින් LKR වලින් ගත්තොත් එහෙම 35000කට වගේ වෙනවා මේ router එක. ඉතින් මේකේ chance එක තියෙන්නේ මේක මම ගත්තේ මේක මම ගෙන්නේ Amazon website එකෙන්. ඉතින් මේකේ මට හම්බුණා 3 year warranty එක. ඉතින් 3 year warranty එක ගන්න පුළුවන්. ඒ වගේම මේක සම්පූර්ණයෙන්ම මේ පැත්තේ අපි කතා කරොත් එහෙම සම්පූර්ණයෙන්ම දාලා තියෙනවා dual band 6 stream gigabit Wi-Fi 6 router එක. ඉතින් Wi-Fi 6 support කරනවා. ඒ වගේම මේක setup කරන්න පුළුවන් mobile app එක පාවිච්චි කරලා. ඉතින් මේ පැත්තේ දීලා තියෙනවා app එක download කරගන්න QR code එකක්. ඉතින් back side එක ගත්තොත් එහෙම back side එකේ මේකේ සම්පූර්ණ detail එකක් දීලා තියෙනවා. Wi-Fi 6 support කරනවා TP-Link home shield කියලා. ඉතින් gigabit Wi-Fi 8K streaming support කරනවා. connection devices ගොඩක් support කරන කියලා දාලා තියෙනවා. network rotation මේ වගේ සම්පූර්ණ detail එකක් දීලා තියෙනවා. ඉතින් ගොඩක් දුරට මගේ ගෙදර broadband line එක තියෙන්නේ 500 Mbps 5G connection එකක්. ඉතින් මේකත් එක්ක මගේ ගෙදර සාමාන්‍යයෙන් devices 10ක් විතර camera TV ඊට පස්සේ මගේ laptop එක phones 3-4ක් ගෙදර පාවිච්චි කරනවා. ඉතින් මේ දේවල් එක්ක සම්පූර්ණයෙන්ම device 10ක් විතර මේකත් එක්ක වැඩ කරනවා. ඒ වගේම TV එක ගොඩක් වෙලාවට live stream කරගෙන බලනවා, YouTube බලනවා. ඉතින් ගොඩක් වෙලාවට 4K videos play වෙනවා මේකත් එක්ක. මොකද TV එක ලොකු TV එකක් use කරද්දී data සෑහෙන්න bandwidth එකක් එක්ක use වෙනවා. අනිත් දේ තමයි මම සාමාන්‍යයෙන් මගේ devices අතර data transfer කරද්දී ගොඩක් වෙලාවට මම Wi-Fi network එකෙන්මයි කරන්නේ. ඉතින් 5 GHz network එකක් හැමතිස්සෙම use කරද්දී වාසිය තියෙන්නේ අපිට සාමාන්‍යයෙන් wire network එකකින් කරනවා වගේම wireless network එකේ data transfer කරන්න පුළුවන්. මම ඉස්සරහට ඒ ගැන වීඩියෝ එකක් අරගෙන ඉතින් සාමාන්‍යයෙන් file copy වෙන speed එකෙන්ම අපිට wireless network එකකිනුත් file copy කරන්න පුළුවන්. ඉතින් මේ option එක බලමු අද අපිට මේකේ මොනවද හම් වෙලා තියෙන්නේ කියලා. මේකේ තව දෙයක් කියන්න ඕනේ. මේකේ front side එකේ TP-Link 1 mesh කියලා දාලා තියෙනවා. රතු පාට gold color logo එකක්. ඒ වගේම Wi-Fi 6 logo එකක් දාලා තියෙනවා. ඉතින් මේ 1 mesh කියන්නේ TP-Link ලගේ එනවා. router එකේ Wi-Fi range එක extend කරන්න පුළුවන් තව පොඩි devices ටිකක්. ඉතින් ඒකත් එක්ක මේකේ range එක තව ඒ device උත් අරගෙන තව extend කරන්න පුළුවන් කියලා තමයි කියලා තියෙන්නේ. ඉතින් ඒකත් අපි try කරා. ඉතින් ඒකත් හරි ගියේ නැතුව තමයි මම මේ අන්තිමට main router එක change කරන්න plan කරේ. ඉතින් බලමු මේක unbox කරලා මේකත් එක්ක අපිට මොනවද හම්බ වෙලා තියෙන්නේ.
ඉතින් මේකේ පැකින් එක අතින් ගත්තම හොඳ quality පැකින් එකක් තමයි ඉන්නේ. ඉතින් ඊට පස්සේ අපි බලමු මේක router එක unbox කරගන්න. අපිට main box එක මේ විදිහට අයින් කරන්න පුළුවන්. ඉතින් main box එක අයින් කරාම මේ වගේ white box එක තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේකේ තියෙන අපිට මේ router එකේ ඉතින් මේකේ paperworks කීපයක් අපිට තියලා තියෙනවා. ඊට පස්සේ paperworks වල තියෙනවා Wi-Fi 6 ගැන කියමු paperwork එකක් දීලා තියෙනවා. ඊට පස්සේ දීලා තියෙනවා JNU General Public License Notice කියලා එකක් දීලා තියෙනවා. TP link Wi-Fi info card කියලා එකක් දීලා තියෙනවා. ස්ටිකර් එකක් මේක අපිට අලව ගන්න දීලා නැත්තේ. ඊට පස්සේ තියෙනවා අපේ Wi-Fi router එක. ඉතින් Wi-Fi router එක ගත්ත මේ විදිහට පැකින් එක දාලා ඉන්නේ. ඉතින් මේක ටිකක් ලොකු router එකක්. router එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ antennas 6ක් තියෙනවා. ඉතින් මේකත් එක්ක තව paperworks කීපයක් දීලා තියෙනවා. ඉතින් quick installation guide එකක් දීලා තියෙනවා. තව පොඩි paperworks වගේක් තියෙනවා. ඒ වගේම network cable එකක් දීලා තියෙනවා. අපිට අපේ තියෙන wireless ISP දෙන 4G හෝ 5G router එක අපේ device එකට connect කරගන්න. ඊට පස්සේ දීලා තියෙනවා තව box එකක්. ඉතින් මේක තියෙන්නේ power supply unit එක. මේක තමයි power supply unit එක. ඉතින් මේ ටික තමයි අපිට මේ router එකත් එක්ක හම්බ වෙන්නේ. ඉතින් Wi-Fi router එක ගැන කතා කරොත් මේක ටිකක් බායි වගේම ටිකක් ලොකුයි. ඒ වගේම හොඳ ප්ලාස්ටික් හොඳ මැටීරියල් එකකින් මේක හදලා තියෙනවා. ඉතින් මම හිතනවා මේකෙන් ඇත්තටම මගේ වැඩේ කරගන්න පුළුවන් වෙයි කියලා. ඇත්තටම මේ පැත්තේ තව normally අපිට කොහොමත් router එකගෙන LAN ports 4ක් තියෙනවා. ඕන devices LAN port එකක් through connect කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන WWAN එකක් input කරන් තියෙනවා. ඉතින් මෙතෙන්ට තමයි අපි අපේ තියෙන 4G හෝ 5G router එකෙන් එන network connection එක දෙන්නේ. ඊට පස්සේ power on එක තියෙනවා. ඊට පස්සේ power input එක තියෙනවා. ඉතින් මේකේ තව දාලා තියෙනවා LED WPS Wi-Fi reset button එක තියෙනවා. ඉතින් මේක WPS කියන්නේ ඇත්තටම අපිට password එක ගහන්න නැතුව WPS button එක ඔබලා අපිට පුළුවන් මේකේ Wi-Fi connect කරගන්න. ඉතින් ඒවත් එක්ක මම මේක ඉස්සරහට බලාපොරොත්තු වෙනවා සම්පූර්ණ review එකක් ඔයාලට අරගෙන එන්න. මේක කොහොමද connect වෙන්නේ කියලා, connect කරන්න කියලා මේ අපේ network එකත් එක්ක. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම අනිවාර්යෙන් තව වීඩියෝ එකකින් මේකේ සම්පූර්ණ මගේ එක්ස්පීරියන්ස් එක කොහොමද මගේ රික්වයර්මන්ට් එකට අදාළව මේක කරගන්න පුළුවන් වුණාද කියලා සහ මේක මම සෙටප් කරන විදිහේ වීඩියෝ එකක් අරගෙන එන්න. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.